හායි යාළුවනේ. ඔන්න අදත් ආවා අයියා කිචන් YouTube channel එකෙන් ඔයාලට තවත් අලුත් රෙසිපි එකක් අරගෙන. හැමදාම අපි කඩෙන් අරන් කන chicken nuggets ගෙදරදිම හදාගන්නේ කොහොමද කියන එක කියලා දෙන්නයි අද ආවේ. ඉතින් පිරිසිදුව අඩු අමුද්‍රව්‍ය වලින් ඒ වගේම අඩු මුදලකට හදාගෙන ගෙදරදිම කන්න පුළුවන්. ඉතින් අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා බලමු අපි ඉස්සෙල්ලාම. අපිට ඕන කරන කුකුල් මස් ග්‍රෑම් 200ක්. මෙතන මම අරගෙන තියෙන්නේ පපුව කොටස විතරයි, කටු නැතුව අරගෙනයි තියෙන්නේ. මම ඒක පොඩියට කෑලි වලට කපලා අරගෙන හොඳට හොදලා තියෙන්නේ. ඒ වගේම පෙති පාන් 3ක් මම අරගෙන තියෙනවා කෑලි වලට කපලා. ඒ වගේම පොල් තෙල් අපිට ඕන කරනවා මේස හැඳි එකක් විතර. ගම්මිරිස් කුඩු මම තේ හැඳි එකක් අරන් තියෙනවා. ඒ වගේම ඉඟුරු සුදු ලූණු මම දෙකම එකට හොඳට කොටලා මේස හැන්දක් වෙන්න අරගෙන තියෙනවා. ඒ වගේම මිරිස් කුඩු තේ හැඳි එකක් අරන් තියෙනවා. ලුණු ඔයාලගේ රස අනුව පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම සෝයා සෝස් මේස හැඳි එකක් මම පාවිච්චි කරනවා. ඉතින් අවශ්‍ය අමුද්‍රව්‍ය මේවා තමයි. මම ඔයාලට සිංහලෙන් සහ ඉංග්‍රීසියෙන් දෙකෙන්ම ටයිප් කරලා දාලා තියෙනවා. ස්ක්‍රීන්ෂොට් එකක් දාගන්න පුළුවන්. අද අපි අපේ chicken nuggets හදන්නේ බ්ලෙන්ඩර් එකේ. බ්ලෙන්ඩර් කප් එකේ තමයි අපි මේ ඔක්කොම chop කරගන්නේ. ඉස්සෙල්ලාම මම පාන් වලට කිව්වා පෙති 3ක් මම කොටු කෑලි වලට මේ වගේ කපා ගත්තා කියලා. මේ ටික මම දාලා මේක බ්ලෙන්ඩ් කරගන්නවා. සාමාන්‍ය පාන් කුඩු වගේ තත්වයට එනකන් ඔයාලා විනාඩියක් වගේ බ්ලෙන්ඩ් කරගන්න. පාන් එක හොඳට බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ ඔයාලට දැන් පේනවා ඇති මේ වගේ තමයි එන්න ඕනේ. මේ වගේ වේලිච්ච පාන් කුඩු වගේ තමයි හිටින්නේ. ඒකටම අපි මං කිව්වා මස් මම ග්‍රෑම් 200ක් පපුව කොටස අරන් තියෙන කටු නැතුව ඒක මම හොඳට කෑලි වලට පොඩි කොටු කෑලි වලට කපලා හොඳට සෝදලයි අරගෙන තියෙන්නේ. ඒ කෑලි ටික මම අපේ බ්ලෙන්ඩර් කප් එකට එකතු කරගන්නවා. වතුර තියෙනවා නම් ගොඩාක් වතුර ගතිය දාන්න එපා. ඒ වගේම සෝයා සෝස් ටිකත් මම මේකටම එකතු කරගන්නවා. ලුණු කුඩු මම මෙතන තේ හැඳි එකක් ගත්තා. ඔයාලගේ රස අනුව දාගන්න. මිරිස් කුඩු එකතු කරගන්නවා. ඒ වගේම ඉඟුරු සුදු ලූණු මම හොඳට තල්ලා පොඩි කරලා අරගෙන තියෙන ඉඟුරු සුදු ලූණු ටික. ඒ වගේම ගම්මිරිස් කුඩු. මෙතනදී කියන්න ඕනේ ඔයාලා මේ ගම්මිරිස් කුඩු මිරිස් කුඩු එකතු කරගන්නදී සැරට කන්න කැමති නම් ටිකක් වැඩිපුර එකතු කරගත්තට කමක් නැහැ. මම ඔක්කොම ටික දාලා මේ වගේ හොඳට ටිකක් කලවම් කරගන්නවා. කලවම් කරගෙන ඉවර වෙලා අපි මේක බ්ලෙන්ඩ් කරගන්නවා. බ්ලෙන්ඩ් කරගනිද්දී හොඳට පේස්ට් එකක් වගේ එන මස් ටික හොඳට කුඩු වෙන්න බ්ලෙන්ඩ් කරගන්න. මේ වගේ හොඳට පේස්ට් එකක් එන්න ඕනේ. මේ පේනව නේද ඔයාලට? අතට ගත්තාම මස් කෑලි අහු වෙන්නේ නැහැ. හොඳ පේස්ට් එකක් විදිහට තමයි තියෙන්නේ. මේක අතේ ඇලෙන්නේ නැහැ. ඒ ගානට ආවට පස්සේ මම මේකේ දැන් කොටු කෑලි වලට කපා ගන්න මම තෙල් ටිකක් අපේ බෝඩ් එකට ඉහා ගන්නවා. මම ටයිල් එක හොඳට පිරිසිදු කරලා තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලා බෝඩ් එකක් හරි මොකක් හරි උඩට තෙල් ටික දාලා පැතිලි තැනක මේ වගේ හොඳට අතින් ටිකක් තෙල් එක්ක අනාගෙන ඉවර වෙලා මේ වගේ පැතිලි කරගන්න පුළුවන් අපිට කොටු කෑලි කපා ගන්න. ගොඩාක් උසටත් නෙමෙයි මේ ඔයාලට පේනවා ඇති මේ වගේ සාමාන්‍ය උසට තමයි පැතිලි කරගන්නේ. ඒ වගේම කපන පිහියට තෙල් ටිකක් ගාලා මේ වගේ කපා ගන්න ඕනේ. මම අයින් කෑලි අයින් කරගන්නවා අපිට හරියට කොටුව ගන්න පුළුවන් වෙන විදිහට. මේ වගේ ලස්සනට කොටු කෑලි කපා ගන්න. අයින් කෑලි අයින් කළාට ආයෙ ඔයාලට ඒක ගුලියක් වගේ හදලා කොටුවට මේ වගේ තුනී කරලා කොටු කෑලි කපා ගන්න පුළුවන්. ඒක ඉවත දාන්න ඕනේ නැහැ. මේ වගේ සාමාන්‍ය ටිකක් ලොකු කොටු වලට කපා ගන්න. ඔයාලා දැකලා තියෙනවනේ කඩේ chicken nuggets ගත්තාම කොහොමද කොටු කෑල්ල එන්නේ කියලා. ඒ වගේ සයිස් එකට හිටින කපා ගන්න. ගොඩාක් උස්සට තියාගන්න එපා. හොඳට පැතිලි කරගන්න මේ වගේ ඝන කමක් හිටින්න. මොකද නැත්තම් අපි බදිනකොට මැද්ද බැදෙන්නේ නැති වෙන්න ඉඩ තියෙන නිසා. මේ වගේ කපලා ගත්තට පස්සේ ඔයාලට අතින් හරියට කොටුව හදා ගන්න පුළුවන්. මස් කෑලි ඇදිලා වගේ තියෙනවා නම් ඒව අතින් හදන්න. මම මෙතන අරගෙන තියෙනවා බිත්තර සාරුවක්. එක බිත්තරයක් මම හොඳට බීට් කරලා අරගෙන තියෙනවා. බිත්තර සාරු වල තවරලා මම පාන් කුඩු වල තවරලා ගන්නවා. හොඳට පාන් කුඩු වල තවරලා ගන්න. දෙපාරක් වුණා බිත්තර සාරුවේ පොඟවල පාන් කුඩු වල තවරුවට ප්‍රශ්නයක් නැහැ. එහෙම නැතත් මේ වගේ එක සැරයක් කළත්
ඒකේ අඩුවක් වෙන්නෙත් නැහැ. මේ වගේ බිත්තර සාරුවේ තවරලා පාන්කුඩු වල තවරලා ඔයාලට මේක ඩීෆ්‍රීසර් එකේ දාලා මාස 3ක් වගේ කාලයක් වුණත් තියාගන්න පුළුවන්. ඔයාලට උවමනා වෙලාවට බෙදලා කන්න. ඉතින් පාටියකට වගේ මේක හදලා තියන්න පුළුවන්. නැත්නම් ඔයාලට එදිනෙදා කන්න මේ වගේ හදලා ෆ්‍රිජ් එකේ දාලා තියාගෙන කන්න පුළුවන්. මම දැන් ඔක්කොම බිත්තර සාරු වලයි පාන්කුඩු වලයි තවරලා ගත්තා. මම දැන් බදින්නයි යන්නේ. බදිනකොට මේ වගේ පෑන් එකක් ලිපට තියලා හොඳට තෙල් එක රත් වෙන්න දෙන්න. තෙල් ගොඩාක් ඕනේ නැහැ. ගැඹුරු තෙලේ බදින්න අවශ්‍යතාවයක් නැහැ. මේ වගේ බාගෙට තෙල් තියෙන විදිහට බැද ගන්න පුළුවන්. තෙල් එක හොඳට රත් වුණාට පස්සේ තමයි මම මේ වගේ චිකන් නගට්ස් ටික එකතු කරගන්නේ. මේක බැදීගෙන එද්දි හොඳට දෙපැත්ත හරව ඔයාලා බැද ගන්න. ගොඩාක් ලිප වැඩි කරගන්න එපා. ලිප රස්නය අඩුවෙන් තියාගන්න. ලිප වැඩි කරගත්තොත් මැද තැම්බෙන්නේ නැතිව යන්න පුළුවන්. ලිප රස්නය අඩුවෙන්ම මේක හොඳට බැද ගන්න දෙපැත්ත හරව මේ වගේ රන්වන් පාටට බැදුනට පස්සේ අපිට පුළුවන් ලිපෙන් බාලා ගන්න. සාමාන්‍යයෙන් ලිපේ විනාඩි 3ක් වගේ කාලයක් බැද ගන්න ඔයාලා. ඊට වැඩි වෙන්නත් පුළුවන් ඔයාලගේ ලිපේ රස්නය අනුව. මේ වගේ බැදගත්තට පස්සේ අපිට තෙල් යන්න මම මේ වගේ පෙරෙන භාජනයකට තෙල් පෙරයන්න පුළුවන් භාජනයකට දාගන්නවා. මම ඔක්කොම මේ වෙලාවෙදි බැද ගන්නවා. මම කලින් කිව්වා වගේ ඔයාලට ෆ්‍රිජ් එකේ තියලා කන්නත් පුළුවන්. මාස 2ක් 3ක් වගේ කාලයක් ෆ්‍රිජ් එකේ තියලා කන්න පුළුවන්. ඉතින් මේ වගේ රසට නගට්ස් ටිකක් හදාගෙන කන්න බලන්න. මැද්ද එහෙම හොඳ ලස්සනට තියෙනවා. අපි කඩෙන් ගත්තා වගේමයි රස ඒ ඔක්කොම තියෙනවා. ඉතින් ඔයාලට මේක පිරිසිදුයි. ඔයාලට රසට කන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේක අනිවාර්යයෙන්ම try කරලා බලන්න. try කරලා බලලා ගෙදර හැමෝමත් එක්ක රස බලලා වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එක like කරන්න. ඔයාලා හදලා බලලා රස බලලා මට කමෙන්ට් එකක් දාන්න රස කොහොමද කියලා. තවත් මේ වගේ වීඩියෝස් වලින් මම ඉදිරියටත් එන්න බලාපොරොත්තු වෙනවා. තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. යාළුවෝ අතර share කරන්න. එහෙමනම් ගිහින් එන්න. Thank you.